Hello everyone. අද දවසේදී මම ඔයාට කියලා දෙන්නේ ඉංග්‍රීසි කතා කරන්න ඊටාම වැදගත් වෙන ෆ්‍රේස් එකක්. A little while ago. A little while ago. කොහොමද ඒක වාක්‍ය තුල පාවිච්චි කරන්න කියන්නේ? ටිකකට කලින් මොහොතකට කලින් කියන්න තමයි a little while ago පාවිච්චි කරන්නේ. හැබැයි හොඳින් කතා කරනකොට අපි ටිකක් ඒක මේ විදිහට කියන්න ඕනේ. A little while ago. එයා ආවා, he came. එහෙම නැත්නම් ඔයා කියනවා she came. A little while ago. ටිකකට කලින්, චුට්ටකට කලින්, මොහොතකට කලින්. ඉතින් මේ ඔක්කොගෙම අදහස් කරන්නේ ටික වෙලාවකට කලින් එයා ආවා. ටික වෙලාවකට කලින් එයා මෙහෙ ආවා. He came here a little while ago. She came here a little while ago. When speaking in English, you can use this adverbial phrase at the beginning of the sentence or at the end of the sentence. ඔයාට ඉංග්‍රීසි කතා කරනකොට මේ ෆ්‍රේස් එක මුලට පාවිච්චි කරන්නත් පුළුවන්. වාක්‍යයේ මුලට යොදා ගන්නත් පුළුවන්. වාක්‍යයේ අවසානයේට යොදා ගන්නත් පුළුවන්. ඉංග්‍රීසි කතා කරනකොට මේකේ ඉන්නකොට ඔයාට දැනෙනවා මේක වැඩියෙන් මේ විදිහට යොදන්නත් පුළුවන් නේද කියලා. අන්න ඒ නිසා මුලින්ම ඔයා ඉගෙන ගන්න ඕනේ මේ ෆ්‍රේස් එක. මොකක්ද? A little while ago. මම දැක්කා ඔයාව. I saw you a little while ago. මොහොතකට කලින්. At the bus stop. බස් නැවතුම් පොලේදී. I saw you coming a little while ago. මම දැක්කා ඔයා එමින් ඉන්නවා. I saw you coming a little while ago. මොහොතකට කලින්, ටිකකට කලින්. එතකොට දැනට ඔයා දන්න ඉංග්‍රීසියේ වාක්‍ය රටා, එහෙම නැත්නම් වාක්‍ය නීති භාවිතයෙන් ඔයා වාක්‍ය නිර්මාණය කරනවා. ඒක අර්ථය වඩා තීව්‍ර කරන්න. එහෙම නැත්නම් එහි අර්ථය වැඩි කරගන්න ඔයා a little while ago පාවිච්චි කරනවා. තව පොඩි උදාහරණ කිහිපයක් බලමු. මම ආවේ ටිකකට කලින්. I came a little while ago. I came a little while ago. මම ගියා ටිකකට කලින්. I went a little while ago. මම එහි ගියා ටිකකට කලින්. I went there a little while ago. එයා මට කෝල් කළා ටිකකට කලින්. එයා මට කෝල් කළා මොහොතකට කලින්, ටික වෙලාවකට කලින්. She called me a little while ago. He called me little while ago. මං ඔයාව මතක් කළා ටිකකට කලින්. I remembered you. I remembered you a little while ago. මොහොතකට කලින්. බොහෝ වෙලාවට මේ ෆ්‍රේස් එක භාවිතා කරන්න වෙන්නේ මොකද්ද මේකේ තේරුම මතකද? මොහොතකට කලින්, ටික වෙලාවකට කලින් කියන අර්ථයනේ තියෙන්නේ. එහෙනම් ඔයාලට දැන් දැනෙන්න ඕනේ මේක බහුලව අපිට යොදා ගන්න සිද්ධ වෙන්නේ මේ වෙනකොට අපි කරලා අවසන් වෙච්ච, එහෙම නැත්නම් මේ අතීත කාලයට අයිති දේවල් සම්බන්ධව කතා කිරීමේදී මේක බහුලව පාවිච්චි කරන්න පුළුවන් සහ ඒක එහෙම තමයි පාවිච්චි කරන්න වෙන්නේ කියලා. A little while ago. මොහොතකට කලින්. I remembered you. We remembered you a little while ago. අපි ඔයාව මතක් කළා. We remembered you a little while ago. අපිට ඔයාව මතක් වුණා, මතක් කළා. ඒ වගේම අපි ඔයාව මතක් කළා, අපිට ඔයාව මතක් වුණා. මේ ඔක්කොටම remembered. I remembered you a little while ago. We were thinking of you a little while ago. අපි ඔයා ගැන හිතමින් හිටියා මොහොතකට කලින්. We were thinking of you a little while ago. We were talking about you
a little while ago. අපි ඔයා ගැන මොහොතකට කලින් කතා කරමින් හිටියා. We were talking about you a little while ago. දැන් එහෙනම් ඔයාට තේරෙනව නේද? A little while ago. මොහොතකට කලින්, සුළු වේලාවකට කලින්, ටිකකට කලින් කියන අර්ථය ගෙන දෙන මේ ෆ්‍රේස් එක ඉංග්‍රීසි කතා බහේදී කොයිතරම්නම් පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයා මෙන්න මේ වගේ අලුතින් යමක් ඉගෙන ගන්න කැමති නම් ඔයා ඉගෙන ගත්තට මදි. මේ ගැන ඔයාගේ හිතමිතුරන්ටත් කියන්න ඕනේ. ඒ වගේම ඔයා නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්තිවලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාර උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. කයිවාරු නෙවෙයි කරලා පෙන්නනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක්. ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න කම්මැලි නොවි පුහුණු වෙන්න මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්. එහෙමනම් යලිත් මෙවැනිම වටිනා වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තු වෙමින් මාව වෙනසම් ගන්නවා. ඉතින් ඔයාගේ අදහස් යෝජනා චෝදනා මේ සියල්ලම කමෙන්ට් එකක් විදියට දාන්න අමතක කරන්න එපා. So thank you very much. Bye for now.